සුබ දවසක් කියලා පිළිගන්නවා Thili Bro channel එකත් එක්ක එකතු වෙලා ඉන්න සියලු දෙනාටම. හොඳයි යාළුවනේ, අදත් මම ඔයාලට අරන් අවිල්ලා තියෙන්නේ ඔයාලට නොමිලේ coin earn කරන්න පුළුවන් අවස්ථාවක් සම්බන්ධ වීඩියෝ එකක් තමයි ඉදිරිය අරන් අවිල්ලා තියෙන්නේ. ඉතින් ඒ වගේම මේ BITGET කියන exchange එක හරහා තමයි යාළුවගේ own cryptocurrency එක. එහෙම නැත්නම් යාළුවගේ own token එක අපිට නොමිලේ ලබා දෙනවා. මේකෙදී අපිට BGB coin 200ක මුදලක් ලබා දෙනවා. ඒ කියන්නේ සාමාන්‍යයෙන් රුපියල් වලින් බැලුවොත් එහෙම ඔයාලට බලා ගන්න පුළුවන් coin එකේ මෙන්න මේ විදිහට BGB coin 200ක් කියන්නේ රුපියල් 11202ක මුදලක් වෙනවා අද වටිනාකම. ඉතින් සමහර විට මේකෙදී වටිනාකම ඉදිරියේදී වැඩි වෙන්නත් පුළුවන්. ඉතින් ඒක නිසා ඔයාලා මේ අවස්ථාව මග අරින්න එපා. ඉතින් අපිට මේකෙදී මේ ලබා දෙන coins ටික ලබා ගන්න අපිට පුංචි step ටිකක් follow කරන්න වෙනවා. ඉතින් ඒක නිසා ඔයා මේ වීඩියෝ එකට interest කෙනෙක් නම් අනිවාර්යයෙන්ම ඔයාලා වීඩියෝ ඉවරනකම් බලන්න කියලා මතක් කරනවා. ඉතින් ඔයාලට මම ඊට කලිනුත් Binance trading සම්බන්ධව සහ ඒ වගේම Binance එකෙන් ඔයාලට නොමිලේ coins earn කරන්න පුළුවන් අවස්ථාව පිළිබඳ updates ලබා දීලා තියෙනවා. ඉතින් මීට අමතරව අපේ Telegram channel එක හරහාත් නොයෙකුත් event ආපුවාම ආපු සැනින් ඔයාලට updates කරනවා. ඉතින් ඒක නිසා ඔයාලා තාමත් Telegram channel එකට join වෙලා නැත්නම් දැම්ම join වෙන්න කියලාත් මතක් කරනවා. ඒ වගේම යාළුවනේ ඔයාලට තවත් පුංචි මතක් කිරීමක් තියෙනවා කරන්න. මම YouTube එකේ වීඩියෝ එකක් දාලා තියෙනවා ඔයාලට මතක ඇති NTFE trading platform එක පිළිබඳව. ඉතින් මේ MTFE trading platform එක කියන්නේ forex trading කරන broker කෙනෙක්. ඒ වගේම දැනට ලංකාවේ branch එකක් open වෙලා තියෙනවා. ඉතින් මේ site එක පිළිබඳවත් එහෙම නැත්නම් මේ exchange එක පිළිබඳවත් මම videos කරලා තියෙනවා. සාමාන්‍යයෙන් ඔයාලට මේකෙදී USDT deposit කරලා trading ආරම්භ කරන්න පුළුවන්. කැමති කට්ටියට demo account වල trade කරලා ඔයාලට හොඳයි කියලා හිතනවා නම් විතරක් ඔයාලට මේකේ deposit එකක් වැඩි කරලා වැඩේ පටන් ගන්න පුළුවන්. ඉතින් ඒක නිසා ඒ තොරතුරුත් ඔයාලට මතක් කරමින් අපි යමු වීඩියෝ එකට. වීඩියෝ යන කලින් තව දෙයක් මතක් කරන්න ඕනේ යාළුවනේ. ඔයාලා තාමත් Thili Bro channel එකත් එක්ක subscribe කරලා එකතු වෙලා නැත්නම් දැම්ම subscribe කරලා අපිත් එක්ක එකතු වෙන්න කියලාත් මතක් කරනවා. ඒ වගේම යාළුවනේ පහතින් බෙල් සලකුණ ක්ලික් කරොත් අපි මේ වීඩියෝ එකක් අප්ලෝඩ් කරපු සැනින් ඔයාලා ගාවටම ගෙන්න ගන්නත් පුළුවන්. හොඳයි යාළුවනේ, අද අපි කතා කරන්න යන්නේ මේ BITGET කියන site එකේ link එක පහත description එකෙන් පහත comment section එකේ මම pin comment වශයෙන් දාලා තියෙනවා. ඉතින් ඔයාලා link එකෙන් ආවට පස්සේ මෙන්න මේ වගේ interface එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඒ වගේම මේකෙදී අපිට තවත් ඩොලර් 3ක් වටිනා කූපන් එකක් හම්බ වෙනවා. ඉතින් ඩොලර් 3ක් කියන්නේ ඔයාලා දන්නවා සාමාන්‍යයෙන් රුපියල් 1000කටත් වඩා වැඩි ප්‍රමාණයක්. එහෙම නැත්නම් ඔයාලට මේ කරන එහෙම නැත්නම් මේකේදී ඔයා රෙජිස්ට්‍රේෂන් එක කරගන්න වලට එහෙම නැත්නම් මේකේදී KYC කරන වලට ඔයාලට මේකෙදි මේ ඩොලර් 3ක මුදලකුත් හම්බ වෙනවා. ඒ වගේම ඊට අමතරව BGB coin හම්බ වෙනවා රුපියල් 11000ක. එහෙම කියන්නේ ඔයාලා සාමාන්‍යයෙන් රුපියල් 12000 ගණක් වගේ මුදලක් මේ exchange එක හරහා account එකක් open කිරීමෙන් ලබා ගන්න පුළුවන්. ඉතින් ඔයාලා දන්නවනේ මම මේ කොහොමත් ඔයාලට සාමාන්‍ය යම්කිසි දෙයක් හොයන්න පුළුවන් site එකේ ඉන්න කියලා. ඉතින් ඔයාලට register වෙන්න තියෙන්නේ මෙන්න මේ විදිහට. ඔයාලා මේ link එකෙන් ආවට පස්සේ මෙන්න මේ වගේ interface එකක් බලා ගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ ඔයාගේ email address එකක් ඇතුළත් කරන්න. ඒ වගේම ඔයාලට මෙතනින් password එකක් ඇතුළත් කරන්න පුළුවන්. අනිවාර්යයෙන්ම strong password එකක් ඇතුළත් කරන්න. capital letters, simple letters සහ මේකේදී ඉලක්කම් තියෙන password එකක් ඇතුළත් කරන්න. ඒ විදිහට ඇතුළත් කරපු password එක ඔයාලා confirm password කියන තැන නැවත වතාවක් ඇතුළත් කරගන්න ඕනි. ඒ වගේම මේ referral code කියන තැනට automatically ඔයාලට code එකක් ඇවිල්ලා ඇති. ඉතින් ඒ වගේම මේකේදී referral 60 දෙනයි අපිට තියාගන්න පුළුවන්. ඒක නිසා යාළුවනේ ඔයාලා කැමති නම් පහත වීඩියෝ එකේ description එකේ ඔයාලගේ referral link උත් දාලා තියන්න. එතකොට අපේ යාළුවන්ට ඒ link use කරලා register වෙන්න පුළුවන්. එතකොට ඔයාලට benefit එකක් වැඩේ. ඒක නිසා අනිවාර්යෙන් ඒ දේත් අනුගමනය කරන්න කියලා මතක් කරනවා. ඉතින් ඔයාලා මෙන්න ඉතින් register now කියන බටන් එක ඊට පස්සේ touch කරගන්න පුළුවන්. හොඳයි යාළුවනේ, ඊට පස්සේ මාත් මේ ඉදිරියේ register now කියන බටන් එක පාරක් touch කරනවා. ඊට පස්සේ ඔයාලට SWIFT verification එකක් එනවා. ඒකෙදි ඔයාලට මේකෙදි SWIFT කරන්න එකක් එයි. මේක සාමාන්‍යයෙන් සමහරවිට එන්න පොඩ්ඩක් පහු වෙනවා. මෙන්න මේ විදිහට චුට්ටක් load වෙයි. මේ විදිහට load වුණාට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට මේ SWIFT එක ඇදලා මෙන්න මේ විදිහට මේ හිස් තැනෙන් අතාරින්න පුළුවන්. හරි, ඊට පස්සේ ඔයාලට කැමති නම් මෙතනින් save password කරන්න පුළුවන්. ඉතින් ඔයාගේ email එකට තප්පර 60ක් යන්න කලින් ඊට පස්සේ verification code එකක් එනවා. ඉතින් මගේ email එකට දැන් මම log වෙනවා. log වුණාට පස්සේ මට ආපු email එක මම පෙන්නන්නම්. මෙන්න මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන් BITGET එකෙන් verification code එකක් එනවා. මගේ ඇවිල්ලා තියෙන්නේ 511යි 442. මම මේ විදිහට verification code එක type කරනවා මේ time period එක ඉවර වෙන කලින්. ඊට පස්සේ complete registration කියන බටන් එක මෙන්න විදිහට touch කරගන්නවා. හොඳයි යාළුවනේ, මම දැන් මේ විදිහට BITGET එකේ account එක හදාගෙන ඉවරයි. ඉතින් ඊට පස්සේ ඔයාලට කෙලින්ම Play Store එකට ගිහිල්ලා BITGET කියලා search කරන්න පුළුවන් Play Store එකේ හෝ App Store එකේ. එහෙම නැත්නම් ඔයාලට මෙතනින් start now ගියාට පස්සෙත් ඔයාලට මෙතනින් link එකක් එනවා මෙන්න මේ විදිහට Play Store එකේ සහ App Store එකේ. ඉතින් මගේ Play Store නිසා මෙතනින් Play Store එක මෙන්න විදිහට touch කරගන්නවා. ඊට පස්සේ ආයි පාරක් මෙතනින් මම Play Store කියන එක touch කරගන්නවා. එතකොට ඔයාලට Play Store එකෙන් automatically මෙන්න මේ විදිහට app එක open වෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන්. දැනට download
ඔයාලට බලා ගන්න පුළුවන් 500ක තියෙනවා. ඒ කියන්නේ ඒ වගේ මෙතන බලා ගන්න පුළුවන් රේටින් උත් තියෙනවා. ඉතින් මෙතනින් ඔයාලට ඇප් එක ඉන්ස්ටෝල් කර ගන්න පුළුවන්. ඉතින් අපි මේක ට්‍රේඩ් කරන්න නෙමෙයි ගන්න. අපි මේ නොමිලේ ලබා දෙන්න දේවල් ලබා ගන්න විතරයි මේ wallet එක යූස් කරන්නේ. නැතුව ඩිපොසිට් කරලා ට්‍රේඩ් කරන්න එපා කොයි වෙලාවකත් මේ වගේ එක්ස්චේන්ජ් වල. ඉතින් මේකදී ඒකට හේතුව තමයි රේටින් එක 2.3ක් තියෙන නිසා අපිට එච්චර ලොකු විශ්වාසයක් නැහැ. උනාට අපිට මේකෙන් නොමිලේ ලැබෙන දේවල් තියෙනවා නම් ගන්න හැකියාව තියෙනවා. ඒක නිසා මම මේ විදිහට ඉන්ස්ටෝල් කියන බටන් එක පාරක් ටච් කරගන්නවා. හොඳයි යාළුවෝ, ඊට පස්සේ මම ඇප් එක මෙන්න මේ විදිහට ඕපන් කරගන්නවා. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් වෙයි මෙන්න මේ විදිහට මෙතන තියෙනවා ප්‍රොෆයිල් අයිකන් එකක්. මිනිහෙක්ගේ වගේ සලකුණක් තියෙන්නේ. අන්න ඒක ටච් කරගන්න ඕනේ අපි. මේක ටච් කරගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් ඊට පස්සේ මෙතනින් login and sign up කියලා බටන් එකක් තියෙනවා. අන්න ඒක ඊළඟට ටච් කරගන්න මෙන්න මේ විදිහට. එතකොට ඔයාගේ අතෙන්දී රෙජිස්ටර් වෙද්දී දීපු ඊමේල් එක සහ පාස්වර්ඩ් එක ඇතුළත් කරලා මෙතනින් login කියන බටන් එක ටච් කරගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට අර ඉස්සෙල්ලා වගේම මේ විදිහට සැප් කරන්න එකක් එනවා. ඒක ගානට හිස් තැනට බ්ලොක් එක තියලා මෙන්න මේ විදිහට ඔයාලට මේකෙදි වෙරිෆිකේෂන් එක කරගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට මෙතන send code කියන එක ටච් කරලා ඔයාගේ ඊමේල් එකට එන වෙරිෆිකේෂන් කෝඩ් එක ගෙන්න ගන්න තියෙන්නේ. හරි, ඊට පස්සේ ඔයාලට කන්ෆර්ම් කරගන්න පුළුවන්. ඔයාලට ඊට පස්සේ කැමති නම් මෙතනින් ෆින්ගර්ප්‍රින්ට් එක එලෝ කරගන්න පුළුවන්. මම මේ විදිහට ෆින්ගර්ප්‍රින්ට් එකත් එලෝ කරගත්තා. ඉතින් ඊට පස්සේ ඔයාගේ ඒ account එක මෙන්න මේ විදිහට තමයි බලා ගන්න හැකියාව ලැබෙන්නේ. ඉතින් ඊට පස්සේ අපිට මේකෙදි කරන්න පොඩි ස්ටෙප් එකක් තියෙනවා. මම ඒක කරන හැටි ඔයාලට පෙන්නන්නම්. දැන් ඔයාලා මෙතනින් බැක් වුණාට පස්සේ කෙලින් මෙන්න මේ වගේ තැනකට එතකොට ඔයාලට පුළුවන් ඉස්සලාම ආයි මෙන්න මෙතනින් තියෙන ඔයාලට ප්‍රොෆයිල් අයිකන් එක. අන්න ඒක ටච් කරගෙන ඔයාලට මේකෙදි KYC වෙරිෆිකේෂන් එක කරගන්න සිද්ධ වෙනවා. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් ID වෙරිෆිකේෂන් කියලා එකක් තියෙන්නේ. අන්න ඒක එකපාරක් ටච් කරගන්න තියෙන්නේ. ඊට පස්සේ ඔයා මේකෙදි වෙරිෆිකේෂන් එක කරන්නේ මොකෙන්ද කියලා අහනවා. ඉතින් මේකෙදි පාස්පෝර්ට් එකෙන් කරන්න පුළුවන් පාස්පෝර්ට් එක එක්ස්පයර් නැත්නම් ඩ්‍රයිවිං ලයිසන්ස් එකෙන් කරන්න පුළුවන් ඩ්‍රයිවිං ලයිසන්ස් එක එක්ස්පයර් නැත්නම් ID කාඩ් එකෙන් පුළුවන්. හැබැයි ඉංග්‍රීසියෙන් තියෙන ID එක තමයි යූස් කරන්න ඕනේ. සමහර විට සිංහල ID එක සපෝට් කරයි. ඒ කියන්නේ මං හිතන්නේ නැහැ සපෝට් කරයි කියලා. ඉතින් ඔයාලට මේ ඩ්‍රයිවිං ලයිසන්ස් එක සහ පාස්පෝර්ට් එක නැත්නම් ගෙදර කාගේ හරි ඩ්‍රයිවිං ලයිසන්ස් එකක් හෝ පාස්පෝර්ට් එකක් අරන් එයාගේ නමින් account එක හදලා අනිවාර්යෙන්ම වෙරිෆිකේෂන් එක කරගන්න. හරි, මං ගාව තියෙන ඩ්‍රයිවිං ලයිසන්ස් නිසා මේ විදිහට ඩ්‍රයිවිං ලයිසන්ස් කියන එක ටච් කරලා යටින් මෙන්න මේ විදිහට next button එක පාරක් ටච් කරගන්නවා. ඊට පස්සේ ඔයාගේ country එක විදිහට ඔයාලා මෙතනින් ශ්‍රී ලංකා කියලා දෙන්න ඕනේ. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට given name කියලා එකක් තියෙනවා. ඉතින් ඔයාගේ driving license එකේ තියෙන විදිහට හෝ ID card එකේ තියෙන විදිහට මේකෙදි name එක ලබා දෙන්න ඕනේ. ඒ වගේ මේකෙදි first name එක විදිහට ඒ ටික මූල අකුරු සමග නම දෙන්න. ඊළඟ last name එක විදිහට ඉතුරු ටික ඔයාලට දෙන්න පුළුවන්. ඒ වගේ මෙතනින් date of birth එක ඔයාලට තෝරලා මෙතනින් next කරගන්න තියෙන ඊළඟට. ඊට පස්සේ ඔයාලට මේකෙදි enable camera කියලා එකක් ඔයාලට මෙන්න මේ විදිහට එනවා. ඒතකොට ඔයා කරන්න තියෙන්නේ enable camera කියන බටන් එක පාරක් ටච් කරගන්න. ඊට පස්සේ ඔයාගේ ඩ්‍රයිවිං ලයිසන් එකද ඔයා වෙරිෆයි කරන්න. ඩ්‍රයිවිං ලයිසන් එක ඔයාගේ අතේ හෝ මොකක් හරි තැනක තියාගෙන මෙතනින් ඔයාලා ඩ්‍රයිවිං ලයිසන් එකේ ෆොටෝ එකක් මේ විදිහට කැප්චර් කරගන්න පුළුවන්. මම දැන් මේ විදිහට ඩ්‍රයිවිං ලයිසන් එකේ ෆොටෝ එකක් කැප්චර් කරගත්තා. හොඳයි යාළුවෝ, ඔයාලා මේ විදිහට ෆොටෝ එක ගැහුවාට පස්සේ ඔයාලට පුළුවන් සබ්මිට් ෆොටෝ කියන එක පාරක් ටච් කරගන්න. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ ඔයාගේ ඩ්‍රයිවිං ලයිසන් එක හෝ ඔයාගේ තියෙන ID කාඩ් එකේ මෙන්න මේ විදිහට බෑක් එකේ ඊළඟට ෆොටෝ එකක් දාන්න තියෙන්නේ. මම බෑක් එකේ ෆොටෝ එකකුත් මේ විදිහට දැන් මම ගන්නවා. ඒ විදිහට මේ ෆොටෝ එකක් ගත්තට පස්සේ ඔයාලට සබ්මිට් ෆොටෝ කියන එක පාරක් ටච් කරන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ අපිට සෙල්ෆි එකක් ගන්න තියෙනවා. ඉතින් ඒකදී ඔයාලට කරන්න තියෙන්නේ මේ විදිහට ටේක් සෙල්ෆි කියන එක ටච් කරගෙන ඔයාගේ මූණ ගානට මෙන්න මේ විදිහට මේ කැමරාවට ફોකස් වෙන විදිහට මෙන්න මේ විදිහට තියා ගන්න ඕනේ. එන්න විදිහට තියාගෙන ඔයාලට මෙන්න මේ විදිහට ගානට ෆොටෝ එකක් ගැනීමේ හැකියාව තියෙනවා. ඊට පස්සේ ඔයාලා ගානට ෆොටෝ එක ගහගත්තා නම් අප්ලෝඩ් ෆොටෝ කියන එක පාරක් ටච් කරගන්න තියෙන්නේ මෙන්න මේ විදිහට. හරි, ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් thank you කියලා වාගේ වෙරිෆිකේෂන් එක සබ්මිට් වුණා කියලා මේ විදිහට තියෙනවා. ඉතින් සබ්මිට් වෙරිෆිකේෂන් කියන එක එකපාරක් ටච් කරගන්න තියෙන්නේ. ඊට පස්සේ මෙයාලා මෙන්න විදිහට දාලා තියෙනවා your KYC information was submitted successfully කියලා දෙනවා. ඉතින් මේකෙදි මෙයාලා කියනවා වැඩ කරන දවස් එකක් දෙකක් ඇතුළත මේකෙදි වෙරිෆිකේෂන් එක වෙනවා කියලා. ඊට පස්සේ ඔයාලට I understand කියන බටන් එක ටච් කරගන්න පුළුවන්. ඊට පස්සේ වෙරිෆිකේෂන් උනාට පස්සේ ඔයාගේ මේල් එකට මෙයාලා දැනුම් දෙනවා ඔයාගේ වෙරිෆිකේෂන් එක කරා කියලා. හොඳයි යාළුවෝ, ඔයාලා මේ විදිහට ID වෙරිෆිකේෂන් කරගත්තට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට BITGET එකෙන් ඔයාලට වෙරිෆිකේෂන් එක සක්සස්ෆුල් වුණා කියලා මේ විදිහට මැසේජ් එකක් එනවා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් congratulations your ID verification application has been approved කියලා මෙන්න මේ විදිහට අපිට මේල් එකක් එනවා. ඒ වගේම ඔයාලට BITGET එකේ මෙන්න මේ විදිහට ප්‍රොෆයිල් එක ටච් කරා නම් ඒ වගේ මෙතනින් ඔයාලට බලා ගන්න පුළුවන් ID වෙරිෆිකේෂන් එකට ගියාට පස්සේ මෙන්න මේ විදිහට verified කියලා වැටලා තියෙනවා. හරි, මම දැන් මෙතනින් බැක් වුණා.
හොඳයි යාළුවා අපි ඊට පස්සේ බලමු මේ විදියට ඔයාලට මම කියවනේ තවත් USDT 3ක මුදලක් නොමිලේ හම්බ වෙනවා කියලා. ඉතින් එන්නේ විදිහට හම්බ වෙන USDT 3ේ මුදල කොහොමද ගන්න කියලා බලමු ඉස්සෙල්ලාම. ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ ප්‍රොෆයිල් අයිකන් එක තියෙනවා. අන්න එක ටච් කර ගන්න පුළුවන්. ඒක ටච් කරගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේ රිවෝඩ් සෙන්ටර් කියලා එකක් තියෙනවා. සාමාන්‍ය ඒවා KYC එක කරලා විනාඩි 10ක් 20ක් ගියාට පස්සේ තමයි මේක හම්බෙන්නේ. හරි ඔයාලට බලා ගන්න පුළුවන් මෙයාලා මෙන්න විදිහට අපිට දැන් කූපන් එකක් ලබා දීලා තියෙනවා. ඉතින් මේකදී අපිට මේක විත්ඩ්‍රෝ කරන්න බෑ. නමුත් අපිට මේ USDT 30න් ට්‍රේඩ් කරලා ඒකෙන් හම්බෙන ප්‍රොෆිට් එක විත්ඩ්‍රෝ කරන්න පුළුවන්. ඒ වගේම මෙතන මෙයාලා සඳහන් කරලා තියෙනවා මේ වැලිඩ් පීරියඩ් එකක් තියෙනවා. ඉතින් මේ පීරියඩ් එකට කලින් අපි අනිවාර්යයෙන්ම මේ USDT 3 මුදල අපි අනිවාර්යයෙන්ම යූස් කරලා ට්‍රේඩ් කරලා ප්‍රොෆිට් එක ගන්න ඕනේ. ඉතින් ඒ විදිහට ගන්න ප්‍රොෆිට් එක විතරයි අපිට මේකෙදි ගන්න පුළුවන් එළියට. හරි ඒ වගේ මම කියවනේ ඔයාලට තවත් BGB coin හොයන්න පුළුවන් කියලා රුපියල් 12000ක වගේ. ඉතින් මේ ඉවෙන්ට් එක කොච්චර දවසක් තියෙද කියලා නම් දන්නේ නැහැ. ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට මේ invite friend කියන එකට යන්න. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් බලා ගන්න පුළුවන් වෙයි. ඉතින් මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් refer benefits කියලා මෙතන මෙයාලා ලබා දීලා තියෙනවා. ඉතින් ඔයා කවුරු හරි refer කරොත් එහෙම ඔයාලට මේ BGB coin 200ක් හම්බ වෙනවා. එහෙම නැත්නම් රුපියල් 12000ක මුදලක් හම්බ වෙනවා. ඉතින් ඒ වගේ මේ refer register වෙන යාළුවටත් එන්නේ මේ විදිහටම හම්බ වෙනවා. ඉතින් ඒ විදිහට ඔයාලට referral උපරිම සාමාන්‍ය 60 දෙනෙක් විතරයි register කරගන්න පුළුවන් හැකියාව තියෙන්නේ. ඉතින් ඒක නිසා ඔයාලට කැමති නම් පහත description එකේ පහත comment section එකේ ඔයාලට මේකෙදි විවෘත කරලා තියෙනවා. comment දාන්න පුළුවන් ඔයාගේ referral link ඒ විදිහට දාලා යාළුවන්ට join වෙන්න කියලා ඔයාලට ආරාධනා කරන්න පුළුවන්. ඉතින් එන්නේ මේ විදිහට ඔයාලට මේකෙදි referral කටයුතු කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ඔයාලා සාමාන්‍යයෙන් එක refer කෙනෙක් මේ refer කරත් ඇති. ඉතින් ඔයාලට BGB coin 200ක් රුපියල් 12000ක මුදලක් හම්බ වෙනවා. හොඳයි යාළුවනේ මම ඊට පස්සේ මෙන්න මේ විදිහට මගේ ප්‍රොෆයිල් එකට බැක් වුණා. ඉතින් ඔයාලා ඇසෙස්ට් එකට ගියාට පස්සේ මේ විදිහට මේ රෙෆරල් වුණාට පස්සේ ඔයාලගේ BGB coin value එක මෙන්න මේ විදිහට ස්පොට් එකේ පෙන්නයි. ඉතින් මේක අපිට සාමාන්‍යයෙන් මේ BGB coin වලින් අපිට ට්‍රේඩ් කරන්නත් පුළුවන්. එහෙම නැත්නම් මේකෙදි මිල වැඩි වුණාට පස්සේ විකුණන්නත් පුළුවන්. ඉතින් ඔන්න ඔය විදිහට තමයි ඔයාලට මේ BitGet කියන exchange එක හරහා නොමිලේ coin earn කරන්න හැකියාව තියෙන්නේ. හොඳයි යාළුවනේ මම හිතනවා මේ වීඩියෝත් ඔයාලට ගොඩක් වැදගත් වෙන්නේ නැති කියලා. ඉතින් ඒ වගේම තව දෙයක් මතක් කරන්න ඕනි. ඔයාලා තාමත් Thili Bro channel එකත් එක්ක subscribe කරලා එකතු වෙලා නැත්නම් දැම්ම subscribe කරලා අපිත් එක්ක එකතු වෙන්න කියලා මතක් කරනවා. ඒ වගේම යාළුවනේ පහතිනේ bell sound එකක් තමයි අපි ඉදිරියේ වීඩියෝ එකක් අප්ලෝඩ් කරපු සැනින් ඔයාලා ගාවටම ගෙන ගන්න පුළුවන් වෙන්නේ. හොඳයි යාළුවනේ තවත් මේ වගේ වීඩියෝ එකදී හැම වෙලේම thank you all of you.